Mac OS එකේ තියෙන Spotlight feature එක ඔයාගේ Windows computer එකට ගන්නෙ කොහොමද කියලා මේ වීඩියෝ එකෙන් බලමු. දිගටම එකතු වෙලා ඉන්න වීඩියෝ එකත් එක්ක. මුලින්ම බ්‍රවුසර් එක ඕපන් කරගෙන floorlauncher.com website එකට යන්න. ඩවුන්ලෝඩ් බටන් එක ක්ලික් කරලා ඉන්ස්ටෝල් එක ඩවුන්ලෝඩ් කරගන්න. දැන් ඉන්ස්ටෝල් එක ඕපන් කරගෙන මේ විදියට ඉන්ස්ටෝල් කරගන්න. මෙතනදි Floor Launcher trigger වෙන හොට් කී එක චේන්ජ් කරගන්න පුළුවන්. කම්පියුටර් එක ඔන් කරනකොටම Floor Launcher එක ඕපන් වෙන්න ඕනේ නම් Start Floor Launcher on System Startup කියන ඔප්ෂන් එක ටික් කරන්න. ඊට පස්සේ ඔයා දාපු හොට් කී එක ප්‍රෙස් කරලා Floor Launcher open කරගන්න. ඊට පස්සේ settings කියලා සර්ච් කරලා Floor Launcher settings window එක ඕපන් කරගෙන ඔයාට ඕන විදියට settings change කරගන්න. තීම් ටැබ් එකට ගිහින් කැමති තීම් එකකට චේන්ජ් කරගන්නත් පුළුවන්. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. බෙල් අයිකන් එක ක්ලික් කරොත් ඔයාලට පුළුවන් මම පෝස්ට් කරපු ගමන් නොටිෆිකේෂන් එකකින් දැනුවත් වෙන්න. හැමෝටම සුබ දවසක්. මම කනිඳු කන්දේපොළ.